ඔන්න ළඟ ළඟම එන ඒ ලෙවල් එක්සෑම් එකට මාස්ටර් ගයිඩ් ප්‍රකාශකයන්ගේ පසුගිය විභාග ප්‍රශ්නෝත්තර අලුත් ස්ටොක් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ සිංහල කියන විෂයට අදාළව පසුගිය විභාග ප්‍රශ්නෝත්තර පොත. ඉතින් ඔයාලා දන්නවා කාලෙන් කාලෙට ඔයාලගේ ප්‍රශ්න පත්‍ර රටාව වෙනස් වෙනවා. ඒ වගේම විෂය නිර්දේශයත් අලුත් වෙනවා. ඉතින් ඒ නිසා තමයි පසුගිය වසර 10ක විභාග ප්‍රශ්න පත්‍ර විතරක් ඇතුළත් කරලා මේ පොත හදලා තියෙන්නේ. ඒ වගේම මේ පොතේ අවසානයේ පිළිතුරු පත්‍රත් අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් ඔයාලා ලියන පිළිතුරු නිවැරදිද කියලා ඔයාලටම බලා ගන්න පුළුවන්. මීට අමතරව ඔයාලගේ මේ විෂයට අදාළව මේවායේ කෙටි සටහන් පොතුත් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් පාසලේදී මගහැරුණු පාඩම් එහෙම තියෙනවා නම් ඒ සියල්ලම ආවරණය කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ කිව්ව විෂයන් වලට අමතරව ඔයාලට පොදු විෂයයක් විදිහට විභාගයේදී ලියන්න වෙන ජෙනරල් ඉංග්‍රීසි සහ සාමාන්‍ය පොදු පරීක්ෂණය කියන විෂයන් දෙකට අදාළව පාස් පේපර්ස් පොත් අපි ළඟ තියෙනවා. ඉතින් මේ සියලුම පොත් ටික ඔයාලට පැකේජ් එකක් විදිහට උනත් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට LOL Store අපේ වෙබ්සයිට් එක හරහා හෝ මම මේ පහළින් දාලා තියෙන WhatsApp number එක හරහාත් ඕඩර් කරන්න පුළුවන්.